මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ present perfect tense හරියට භාවිත කරන්නේ කොහොමද කියලා. ඔයා සමහරට මේ විදිහට හරියට ඉගෙන ගන්න නැතුව ඇති මේ ඉංග්‍රීසි සම්බන්ධව දන්නවත් ඇති නොදන්න කෙනෙක් ඉන්නවනම් ගොඩක් වැදගත් මේ පාඩම. මේ tense එක නිකන් බැලුවම නිකන් පටලැවෙනවා වගේ වෙනවා. මම ඒක කරලා තියෙනවා, මම එහෙ ගිහිල්ලා තියෙනවා, මම කාලා තියෙනවා, නාලා තියෙනවා. එහෙම කියලානේ කියන්නේ. ඒකට දැන් මේ කොහොමද අතීතේයි present perfect tense එකයි කොහොමද past tense එකයි present perfect tense එකයි වෙනස් කරලා අඳුරගන්නේ කොහොමද කියලා මේකෙන් හරිය ලේසියෙන් වට ඉගෙන ගන්න පුළුවන්. මේ බලන්නකො දැන් මේකේ තේරුම තමයි I have lost my keys. I have lost my keys කියලා කියන්නේ මගේ යතුරු නැති වුණා. දැන් මේකෙන් අදහස් වෙන්නේ නෑනේ යතුරු නැති උනේ ඊයේද පෙරේදද ගිය අවුරුද්දේද මීට අවුරුදු 10කට කලින්ද කියලා. ඒක කොයිලේ හරි නැති වෙලා තියෙනවා. දැන් එතන තේරෙනව නේද මොකද්ද මේකෙන් අදහස් කරන්නේ කියලා. present perfect tense භාවිතා කරනකොට අපි භාවිතා කරන්න ඕන I එක have, we have, they have, you have. ඔයාලට තේරුණා නේද? සියලුම බහුවචන කතරුලා එක්ක යොදා ගන්න ඕන have. සියලුම එක වචන කතරු එක යොදා ගන්න ඕන ඔයා. he has, she has, it has වගේ has යොදලා තමයි භාවිතා කරන්න ඕන present perfect tense වලදී. ඊට පස්සේ අන්තිමට වෙන්නේ ක්‍රියාවනේ. ක්‍රියාව එනකොට අනිවාර්යෙන්ම past participle වෙන්න ඕන. past participle කියලා කියන්නේ complete නම් completed ed එකතු වෙන්න ඕන. work නම් worked ed එකතු වෙන්න ඕන. call නම් called ed එකතු වෙන්න ඕන. ක්‍රියාපදයේ ed එකතු වෙන්න ඕන. regular verbs වල නම් එහෙම ed එකතු වෙන්න ඕන. ඔයාලට තේරෙනව නේද? regular verb වල එකම රටාවකට තමයි past participle විදිහට හැදෙන්නේ ක්‍රියාව. නමුත් irregular verb වල කිසිම රටාවක් නැහැ. go නම් gone, take නම් taken, give නම් given. ඒ වගේ තමයි වෙනස් විදිහට ඒක තමයි regular irregular විදිහට වෙනස් වෙලා තියෙන මේ verbs. සමහරවිට අපිට යොදා ගන්නවා ever, never, since, already, yet කියන පදත් මේ present perfect tense එක. ඔයා මතක තියාගන්න ඕන විශේෂම කරුණ මම ඔයාලට කිව්වා නේද? හරියටම වෙලාවක්. එහෙම නැත්නම් ටයිම් එකක් අදහස් වෙන්නේ නැහැ මේ present perfect tense කියන වාක්‍ය රටාව ගොඩනගද්දී. වාක්‍ය රටාව ගොඩනගද්දී හොඳට මතක තියාගන්න ටයිම් එකක් හරි වෙලාවක්, නිශ්චිත වෙලාවක් අදහස් වෙන්නේ නැහැ. මම කිව්වනේ ඊයේ වෙන්න පුළුවන්, පෙරේද වෙන්න පුළුවන්, ඊට කලින් දවසේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ගිය අවුරුද්දේ පුංචි කාලේදී වෙන්න පුළුවන්. දැන් මෙතන මම දාලා තියෙන a year ago අවුරුද්දකට කලින්. in 1990 1990 දී in February 2022 2022 පෙබරවාරි මාසයේදී last year ගිය අවුරුද්දේ මෙහෙම කියලා දැක්වම අනිවාර්යයෙන්ම කාල පරාසයක් හරි නිශ්චිත කාලයක් සඳහන් කරලා තියෙනව නේද? එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම යොදා ගන්න ඕන past tense. එහෙම නැත්නම් අතීත කාලේ. දැන් මේ උදාහරණය බලන්නකෝ. I have never eaten string hoppers in my life. මගේ ජීවිතේට මම ඉන්දියාප්ප කාලා නැහැ. string hoppers කියන්නේ ඉන්දියාප්ප. දැන් එතකොට මෙතන කාලවකවානුවක් සඳහන් කරලා නැහැනේ. මගේ ජීවිතේට මේ කියන්නේ මේ තාක්කල් දිනයක් දාලා නැහැ. ගිය අවුරුද්දට ඊට කලින් අවුරුදු 10කට කලින්ද එහෙම දාලා නැහැ. එතකොට මේකෙන් අදහස් වෙන්නේ මේ තාක් වෙනකම මම ඉන්දියාප්ප කාලා නැහැ. තාමත් කන්න ඉඩ තියෙනවා. සමහරට හෙට කන්න ඉන්න පුළුවන්. ඊළඟ දවසේ කන්න පුළුවන්. නමුත් තාම කාලා නැහැ. I have never. දැක්කනේ දැන් වචන කීපයක් දෙනවා කියලා කිව්වනේ. වචන කීපයක් එකතු වෙනවා කියවනේ I have never. never කියන්නේ කවදාවත් නැහැ. I have never eaten string hoppers in my life. මගේ ජීවිතේට මම ඉන්දියාප්ප කාලා නැහැ මේ වෙන තාක්. එතකොට හිතා ගන්නකො මේකේ මේ ඔයාට නිශ්චිත කාලවකවානුවක් අදහස් වෙන්නේ නැහැ නේ. මේක හොඳටම තේරුම් ගන්න පුළුවන් ගන්න මේ උදාහරණය. මේ උදාහරණය බලන්නකෝ. I have been to Jaffna many times. මම යාපනයේ කීපවතාවම ගිහිල්ලා තියෙනවා. මේකෙත් බලන්න මේකෙත් කාලවකවානුවක් අදහස් වෙන්නේ නැහැ. කීපවතාවම ගිහිල්ලා තියෙනවා. හැබැයි ඊයේ ගියා වෙන්න පුළුවන්. ඊට කලින් ගිහිල්ලා තියෙනවා වෙන්න පුළුවන්. අවුරුදු ගානකට කලින් ගිහිල්ලා වෙන්න පුළුවන්. කීපවතාවම ගිහිල්ලා තියෙන එක කාලවකවානුවක් සඳහන් වෙන්නේ නැහැ නේ. අන්න බලන්න ඒක හරි ලේසි අඳුනගන්න present perfect tense. නැතයි අර්ථය ප්‍රකාශ කරන්න නම් present perfect not ආදේශ කරන්න ඕන have has වලට පස්සේ. I have not done it. මම ඒක කරලා නැහැ. පේනව නේද මෙතන have වලට පස්සේ not එකතු කරලා තියෙනවා. She has not worked there. ඇය වැඩ කරලා නැහැ එහි. බලන්න මෙතනදී has වලට පස්සේ not එකතු වෙලා තියෙනවා. She has not worked there. She have not work there කියලා නම් කීයටවත් දාන්න බෑ. මොකද she කියන්නේ ඒක වචනයක්. ඒක නිසා අනිවාර්යයෙන්ම has යොදෙන්න ඕන. I have not seen this before. මම මේක මීට කලින් දැකලා නැහැ. I have not seen this before. මම මේක මීට කලින් දැකලා නැහැ. මීට කලින් දැකලා නැහැ කියලා කියන්නේ ඊයේ නෙවෙයි, පෙරේදා නෙවෙයි, ගිය අවුරුද්ද නෙවෙයි, මීට අවුරුදු 10කට කලින් නෙවෙයි. ඒක නිසා නිශ්චිත කාලවකවානුවක් පෙන්නලා නැහැ. මම මීට කලින් කොහොම හරි දැකලා නැහැ. ඉස්සරහට දකින්න පුළුවන්. ඔයාලට මේ වාක්‍යය කෙටි කරලා මෙහෙම උනත් කියන්න පුළුවන්. I haven't seen this before. ඕ අකුර අයින් වෙනවා. ඊට පස්සේ එකටම එකතු කරලා කියනවා I haven't seen this before. ඒ වගේම කෙටි කරලා සෑම වාක්‍යයක්ම මේ විදිහට ඔයාලට හදලා කියන්න පුළුවන්. present perfect භාවිත කරලා ඔයාලට ප්‍රශ්න හදාගන්න ඕනේ නම්
ඔයාට කරන්න තියෙන්නේ have මුලට ගන්න එක. have has මුලට ගන්න එක. have you ever been to Jaffna? ඔයා කවදා හරි යාපනයේ ගිහිල්ලා තියෙනවද? ඔයාට WH questions එහෙම නැත්නම් what, who ඒ වගේ දේවල් එකතු කරලා ප්‍රශ්නයක් හදන්න ඕන නම් what have you done today? what have you done today? ඔයාට පේනව නේද? what මුලටම ඇවිල්ලා දෙන ඊට පස්සේ have ඇවිල්ලා තියෙනවා ඊට පස්සේ තමයි අනිත් කොටස් ටික ඇවිල්ලා තියෙන්නේ. what have you done today? ඔයා මොනවද අද කරලා තියෙන්නේ? how many times have you been to Jaffna? ඔයා කී වතාවක් යාපනයේ ගිහිල්ලා තියෙනවද? බලන්න දැන් මෙතන බලන්නකෝ. එතකොට how many times කියන එක මුලට ආවා ඊට පස්සේ have has ඊට පස්සේ එතනට දානවා ඊට පස්සේ you been to Jaffna. ඔයා හොඳට මතක තියාගන්න පිටරට කෙනෙක් එක්ක කතා කරනකොට ඔය ඕඩර් එකට එහෙම නැත්නම් ඔය පිළිවෙලටම වාක්‍ය හදාගෙන කතා කරන්න පුරුදු වෙන්න. මොකද ඒගොල්ලන්ට නැත්නම් අපි කියන දේවල් තේරෙන්නේ නැහැ. අපි හොඳටම ඉගෙන ගන්නකොට දෙයක් හරි පිළිවෙලට ඉගෙන ගන්න දැනගන්න ඕන. හරි ක්‍රමයට ඉගෙන ගන්න ඕන. එහෙම ඉගෙන ගත්තේ නැත්නම් එයා කියන දේ අපිට තේරෙන්නේ නැහැ. අපි කියන දේ එයාට තේරෙන්නේ නැහැ. ඒක නිසා හරි විදියට ඉගෙන ගන්න බලන්න නිතරම. අපි present perfect එක ගැන කතා කරේ. එතකොට ඒකේ සිද්ධ වෙන්නේ අතීතයේ යම් සිදුවීමක් සිදු වෙලා තියෙනවා. හැබැයි ඒක වර්තමානයේට බලපාලා තියෙනවා. බලන්නකෝ I have lost the keys. මගේ නැති වෙලා තියෙන යතුරු. එතකොට ඒක තාමත් නැති වෙලා තියෙන්නේ. හම්බුනේ නැහැ. තාමත් නැති වෙලා තියෙන්නේ. They have missed the bus. එයාලා බස් එක මග ඇරලා. ඒක නිසා ඒගොල්ලන්ට යන්න බැරි වුණා. දැන් ඒගොල්ලෝ තාමත් බස් එකක් එනකන් ඉන්නවා. ඒ කියන්නේ කාලවකවානුව සඳහන් වෙලා නැහැ නේ. ඔයාලට හොඳටම තේරෙන්න ඕන මම මේ කිව්වට පස්සේ. I have already eaten කියන්නේ මම දැනටමත් කාලා ඉන්නේ. ඒ කියන්නේ දැන් මට බඩගිනි නෑ කියන එකනේ. ඒ කියන්නේ අතීතේ තමයි කෑවට තාමත් මට බඩගිනි නෑ. තාමත් ඒවම කාපුවා තියෙනවා බඩගිනි නෑ. ඒක තමයි දැන් මම කිව්වේ අතීතේ සිද්ධ වෙච්ච දේ වර්තමානයටත් බලපාලා තියෙන්නේ. ඔයාගේ ජීවිතයේ අත්දැකීම් ගැන කියනකොට I have been to Jaffna. මම යාපනයේ ගිහිල්ලා තියෙනවා. I have studied in Australia. මම ඕස්ට්‍රේලියාවේ අධ්‍යාපනය ලබලා තියෙනවා. I have done this so many times before. මම මේක කීප වතාවක්ම කරලා තියෙනවා කලින්. මෙන්න මේ උදාහරණය ගන්නකො. We have already repaired car twice this year. ඒ කියන්නේ මේ අවුරුද්දට දෙපාරක් වාහනේ රිපෙයාර් කරලා තියෙනවා. දැන් ඔයාලට තේරෙනව නේද? මේක රිපෙයාර් කරලා තිබ්බට තවත් රිපෙයාර් එකක් එනවා කියන කතාව මෙතන තියෙන්නේ. ඒ කියන්නේ සිදුවීම් පවතින දේවල්. එතකොට තව ඉස්සරහට ආයෙ රිපෙයාර් එකක් තියෙනවා. ඒක වෙනස් සඳහා මේ වගේ සිදුවීම් පවතින දේවල් ගැන කලින් සිද්ධ වෙච්ච නමුත් දැනුත් සිදුවීම් පවතින දේවල් කියන present perfect tense අපිට භාවිත කරන්න පුළුවන්. ඔයා දැනටම අද දවසට ගොඩාක් දේවල් කරලා තියෙනවා. You have already done so many things today. එතකොට ඒ කියන්නේ කරලා තියෙනවා නමුත් තව ඉස්සරහට කරන්නත් තියෙනවා කියන එකනේ ongoing actions. සිදුවීම් පවතින දේවල් කියන present perfect tense අපිට කියන්න පුළුවන්. ඔයාලට අදහසක් ගන්න මම මේ present perfect tense එකයි එහෙම නැත්නම් present perfect tense එකේ past simple tense එකේ වෙනස තේරුම් ගන්න මම මේ වාක්‍ය දෙකක් ගෙනලා තියෙන්නේ. I have worked here for 5 years. මම මෙහි අවුරුදු 5ක් වැඩ කරලා තියෙනවා. වැඩ කරලා තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ ඔයා වැඩ කරලා ඉවරයි කියලා. තාමත් වැඩ කරගෙන යනවා කියන කතාව තමයි මෙතන තියෙන්නේ. I have worked here for 5 years. දැන් මෙතනින් අදහස් වෙන්නේ මොකද්ද? I worked here for 5 years. මම මෙහි අවුරුදු 5ක් වැඩ කරා. ඒකට අවුරුදු 5ක් වැඩ කරා කියලා කිව්වොත් එimhe ඔයා තව දුරටත් එහෙ වැඩ නැහැ. වැඩ කරලා ඉවරයි. නමුත් උඩේ තියෙන වාක්‍යයෙන් අදහස් වෙන්නේ වැඩ කරලා තියෙනවා නමුත් තාමත් වැඩ කරගෙන යනවා කියන කතාව. ඒකට මේ දෙකේ වෙනස ඔයාලට හොඳට තේරෙනව නේද? මම මේ උත්තර දෙක තමයි පහලින් දාලා තියෙන්නේ. මම අද අහන ප්‍රශ්නේ මෙතනින් අහලා තියෙනවා වගේ. He blank Australia in 2000. He blank Australia 2 times. ඒ දෙකෙන් has visited එන්නේ මොන වාක්‍යයටද? visited එන්නේ මොන වාක්‍යයටද කියලා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. මේ දුරට ඉගෙනගත්ත දේවල් ඔයාලට අනිවාර්යෙන් මේක කියන්න පුළුවන්කමක් තියෙන්න ඕන. වීඩියෝ එක අවසානයේදී මම ඔයාලට සඳහන් කරනවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරගෙන යන්න. ඔයාලට මේ වගේ ලස්සන වැදගත් වීඩියෝ ඉක්මනටම දැක ගන්න පුළුවන් වෙයි.